දේශපාලන මතවාද මත ලබා නොදුන්නා ඉන්නවනම් ඒ සියලු දෙනාට අස්සැසුම ලබා දීම සඳහා අපි එළබෙන අයවැයලියකින් කටයුතු කරමු. මිනිස් ඝාතන කරන්න තියෙන යුගය අවසන් කරනවා. මතක තියාගන්න ඔක්කොම හොයනවා. පාස්කු පහරේ හොයනවා මතකද බගන්. මතක තියාගන්න මේ රට සුද්ධ කරනවා. ERC සහ PDCC තාක්ෂණයෙන් කොළපාට ඇසුරුමේන ACL Energy Saving Cable ඔබේ විදුලි බිල අඩු කරයි. පාර්ලිමේන්තු මැතිවරණය වෙනුවෙන් ජාතික ජනබල වේගය සංවිධානය කළ ජන හමුවක් අද පස්වරුවේ දඹුල්ල නගරයේදී පැවැත්ුණා. සමාජවාදී ජනරජයේ ගරු ජනාධිපති අනුර කුමාර දිසානායක ජන හමුව ඇමතු ජනාධිපතිවරයා කියා සිටියේ වංචා දූෂණ විශාල ප්‍රමාණයක් පිළිබඳව පරීක්ෂණ අවසන් කර අධිකරණයේ හමුවට ගිරණ බවයි. ඒගොල්ලෝ ජීවිතේ කවදාවත් මෙහෙම දෙයක් අපේක්ෂා කරේ නැහැ. ඒගොල්ලෝ හිතුවා ඒ පවුලෙන් මේ පවුලට මේ පවුලෙන් ඒ පවුලට. දැන් හොඳටම රිදිලා හොඳටම දුක හිතලා විතරක් නෙවෙයි අත්ත බයත් වෙලා බය වෙන්න ඕන. තාම වැඩ පටන් ගත්ත විතරයි හොඳින්. දැන් නැවත වටයකින් ඔක්කොම එකම කතාව. ඔයක වැඩිකල් දුවන්නේ වැටෙනවා. කෙනෙක් කියනවා සති 3න්, තව කෙනෙක් කියනවා මාස 3න්, තව කෙනෙක් කියනවා මොකද්ද? අවුරුද්දෙන්. ඔය හිත හදාගන්න. මතක තියාගන්න. ජාතික ජනබල වේගයේ මේ ආණ්ඩුව අත්තරින්නේ මේ රට ගොඩ නගලා මිස ආපහු හැරෙන්නේ නැහැ. මතක තියාගන්න. අපේ ආණ්ඩුව රට හදන එක ගැන අපිට ඡන්දේ දීපු අයට වඩා වැඩි උනන්දුව තියෙන්නේ ඒගොල්ලන්ට. තාම නැහනේ මේක. තාම හොරෙක් කැල්ලුවේ නැහනේ. කවුද කියන්නේ දැන් මේක? ඒගොල්ලෝ. හැබැයි අල්ලන කොටත් ඔය සද්දෙම තියාගෙන ඉන්න ඕන හොඳේ. හරිද? මතක තියාගන්න. මේ රට සුද්ධ කරනවා. ආයේ අපේ රටේ දේශපාලන බලය උපයෝගී කරගෙන මිනිස් ඝාතන කරන්න තියෙන යුගය අවසන් කරනවා. තාජුදින් ඝාතනය කරනවා. ලසන්තගේ ඝාතනය. එක්නලිගොඩට මොකද වුනේ කියලා. තාම හොයාගෙන නැහැ. මතක තියාගන්න ඔක්කොම හොයනවා. පාස්කු පහරේ හොයනවා මතකද බගන්. කවුරුත් කලබල වෙන්න එපා. හෙට අනිද්දා වෙනකොට ඔබට හොඳ ප්‍රවෘත්තියක් දෙකක් ඊයේගෙන අද කියලා යනවා. එහෙමයි මේවා කරන්නේ. ඒ විතරක් නෙවෙයි. අපේ මහජනගේ දේපල කෝටි ප්‍රකෝටි ගණන් හොරකම් කරලා තියෙනවා. විශාල ප්‍රමාණයක පරීක්ෂණ අවසන් කරලා තිබෙනවා. නඩුගොනු කළ හැකි පොඩි බාධාවන් දෙක තුනක් තියෙනවා. ඒ බාධාවන් දෙක තුන මේ මහචන්දෙන් පස්සේ අවසන් වෙනවා. නැවත බලන්න නඩු පවරන වංචනික යන දූෂිතයන්ට. පොලිමේ හැබැයි මේ ඔක්කොම සුද්ධ කරන්න කලින් සුද්ධ කරන්න තැනක් තියෙනවා. කොහෙද? පාර්ලිමේන්තුව. මහා ශ්‍රමදානය. මම හිතන සමහර විට මට හිතනවා කීප දෙනෙක් අනිත් පක්ෂ වලින් එනවනම් ඒත් වණ්ඩ අලුත් අයගෙන් පිරිසුදු කරන්න ඕනේ පාර්ලිමේන්තුව. අපේ පළමු කැබිනට් මණ්ඩලයෙන් ඉතා කෙටි කාලයක් ඇතුළත අපි සම්මත කරලා දේශපාලනේ ප්‍රමිතිගත කරනවා. මේ තමයි හිමිදේ. ඊට වඩා දේවල් බෑ. දැනට අපි හිටපු ජනාධිපතිවරුන්ගෙන් ගෙනාවේ අනීතිකව තියාගෙන ඉන්න දේවල් විතරයි. එතකොට අඬනවා. තාම අර චක්‍රලේඛන වලින් පනත් වලින් විවස්ථාවෙන් දීලා තිනේවට තාම අත තිබ්බේ නෑ. අනීතිකව තියාගෙන ඉන්න දේවල් මේ ගෙනාවේ. එතකොට අඬනවා. මාව ඝාතනය කරන්න ඉන්නෝ එක්කෙනෙක් අඬනවා. මේ ජීවත් වෙන්නේ අගනගරේ මැද මහ ඉස්පිරිතාලයට හූවක දුර ඇම්බියුලන්ස් එක ආපහු ගෙනාවා. එතකොට කියනවා එතුමගේ ජීවිතේට කරදරයක් වුණොත් අපි වග කියන්න ඕන. අයින් කරනකොට රිදෙනවා. රිදෙනකොට වේදිකාවට අවිලා කියනවා මොන වුණත් ඉතින් තව මාස 3යිනේ කමක් නැහැ. දරාගෙන ඉමු. හරිද? ආරම්භයක් වශයෙන් පුරවැසියන් අපි බලා ගන්න ඕන. එක දැනට අස්සැසුම ලබන අය අපි නැවත කමිටුවක් දාලා තියෙනවා. දේශපාලන මතවාද මත ලබා නොදුන්න අය ඉන්නවනම් ඒ සියලු දෙනාට අස්සැසුම ලබා දීම සඳහා අපි එළබෙන අයවැයලියකින් කටයුතු කරමු. ඊළඟ අලුත් පාසල් වාරය ආරම්භ කරනකොට පොත් සහ උපකරණ මිලදී ගැනීම සඳහා ආණ්ඩුව දීමනාවක් ලබා දෙනවා. අවුරුද්දක් එකහමාරක් කරනකොට අපි විදුලි බල ශේෂය විශාල පරිවර්තනයක් ඇති කරලා මේ විදුලි බිල 30%කට වඩා වැඩි ප්‍රමාණකින් අඩු කරනවා. අපිට පොඩි කාලයක් දෙන්නේ. තෙල් මිල වුණත් අපිට කාලයක් අවශ්‍යයි. අපි මේ වැඩ ටික කරන්න. ඊළඟ රටේ ආර්ථිකය ගොඩනැගීම සඳහා අපි සැලසුම් ටික හදලා තියෙනවා. අපේ පාලනය මේ ග්‍රාමීය දුප්පත්භාවය මුළුමනින්ම තුරන් කරන පාලනයක් බවට පරිවර්තනය කරනවා. රට බවට හදනවා මේක. ඒක කරන්න ඕන අපි. අපේ රට මේ තියෙන තලෙන් තව තලයකට අපි ඔසවනවා. අපේ රට ඩිජිටල්කරණය කරනවා. හැම දෙයක්ම ගෙදර ඉඳගෙන ඔබට ඉඩමේ ඔප්පුව ගන්න පුළුවන්. ගෙදර ඉඳගෙන හදන්න ඕනේ දෙහිම රටක්. මේ පෝලිං වල හිටපු යුගය අවසන් කරන්න ඕන. අපි ඔක්කොම ඒකාබද්ධ වෙලා මේ රට ගොඩනගනවා. මේ වසර කීපය ඇතුළත මේ ආසියාවේ දියුණුම රට බවට ශ්‍රී ලංකාව පරිවර්තනය කරනවා. එනිසා ඒගොල්ලෝ විවිධ කකුල් වෙට්ටු දණ්ඩ හදයි. විවිධ කුමන්ත්‍රණ කරන්න හදයි. හැබැයි මේ රටේ ජනතාව ජාතික ජනබල වේගයේ ආණ්ඩුවත් එක්ක ඉන්න තාක්කල් ඔය කිසිදු කකුල් මාට්ටුවකට වටන්න බෑ මේ ආණ්ඩුව. නොවැම්බර් මාසේ 14 වෙනිදා දිනන්න ඕන. ඒගොල්ලන්ට ඇඬෙන්න දිනන්න ඕන. හොඳේ මතක තියාගන්න. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ. News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ.